ඔන්න අද ආවා අලුත් කතාවක්. මේ කතාවේ නම තියෙන්නේ මේ ආදුරුවන්ගේ ආචාර ධර්ම කියලා. අපි බලමු කතාව මොකද්ද කියලා. දැන් මේකේ තියෙන මේවා. තාන්සාන් සහ ඉකිදෝන් කියලා ආදුරු දෙනෙක් ඉන්නවා. මේගොල්ලෝ මේ දෙන්න දවසක් යනවා ගමන. දැන් මේ ගමන යන්න තියෙන්නේ මඩ පාරක් දිගේ. මඩ පාරක් දිගේ යනකොට ගොඩක් වහිනවා. ගොඩක් වැස්ස දවසක්. ඇදෙනකොට මේ ඇවිදින යනකොට දෙන්නත් එක්ක වංගුවක් එක්ක ලොකු මඩවලක් තියෙනවා. මේ මඩවලත් එක්කම මෙතන යන්න බැරුව ඉන්න ලස්සන ගෑල් ළමෙක්. මේ ආදුරුන් දෙන්නට ලස්සන ගෑල් ළමයි මුණ ගැහුණාට පස්සේ දැන් මෙතන යන්න බෑනේ ගෑල් ළමයි ඉන්නේ ලස්සන නැඳගෙන ලස්සන ඉන්න ලස්සන ගෑල් ළමයි. යන්න බැරුව ඉන්නකොට දැන් මෙතන ඉන්න එක ආදුරු නම එකපාරට අර ගෑල් ළමයි උස්සගෙන ගිහිල්ලා මඩ වලින් එහා පැත්තෙන් තියෙනවා ගිහිල්ලා මේ තියෙනවා. මේ කරේ තියාගෙන ගිහිල්ලා තියෙනවා. දැන් මේක දැක්ක අනිත් හාමුදුරුවෝ මේක දැක්කේ නෑ වගේ මේ අර හාමුදුරුවෝ පහු කරගෙන යනවා පන්සලට යනවා. දැන් කතා කරන්නේ නැහැ දෙන්නට දෙන්න කතා කරන්නේ නැහැ. මේ තරහින් කතා කරන්නේ නැහැ. දැන් මේක කතා නොකර ඉන්නත් බෑ. දැන් ඊට පස්සේ දැන් පන්සලට ගියට පස්සේ මේක බලාගෙන ඉන්න බැරි කමට අනිත් හාමුදුරුවෝ කතා කරනවා. අනිත් හාමුදුරුවෝ කතා කරලා මේ ආනෝ මොකද්ද ඔබ වහන්සේ කරේ? මෙහෙම කරන්න හොඳ නෑ නේ ස්වාමීන් වහන්සේ කෙනෙක්. මේ අනිත් එක ලස්සන ගෑනු ළමෙක් එහෙම මේ අල්ලන්නවත් හොඳ නෑ ස්පර්ශයක්වත් වෙන්න හොඳ නෑ නේ කියලා. දැන් ඊට පස්සේ මේක අහගෙන ඉන්න අනිත් හාමුදුරුවෝ තියෙන ගෑනු ළමයා අරන් ගිහලා මඩවලින් හැපෙතින් තියපු හාමුදුරුවෝ කියනවා. සද්ද නැතුව ටික කියන ඔබ වහන්සේ තාමත් ඒ ළමයා කර තියාගෙන ඇවිල්ලානේ කියලා කියනවා. එතකොට ඇත්තටම කවුද මේ ධර්මයේ ඇත්තටම මේ අවබෝධ කරගන්න තියෙන හාමුදුරුවෝ සහ අවබෝධ කරන්නේ නැති අනගැල ළමයා කරේ තියාගෙන ගිහපු එක තාමත් තීතිතා ඒ ගැන කයින්න හාමුදුරුවෝ කෙනෙක්. අර හාමුදුරුවෝ උදව්වක් වශයෙන් අරගෙන ළමයා උස්සන මඩ වලින් හැමතින් තිබ්බා. හරි. අර හාමුදුරුවෝ හිතේ ප්‍රශ්න තියාගෙන ඔක්කොම තියාගෙන අර මේ පන්සලට යනකම් ඉතහිලා ආයිත් ආනවා. ඒතර මේ හාමුදුරුවෝ ප්‍රශ්න අහනවා. ඔබ වහන්සේ තාමත් මේ ඒ ගැල්ලා මේවා හරිය තියාගෙන ඉන්නවා. සෝවාන් ඉන්නවා කියලා. මේක තමයි අද කතාව. මේකෙන් ගන්න තියෙන්නේ තමන් දෙයක් කරා උදව් කළා එතනින් ඒක ඉවරයි. ආයි ඒක හරිය තියාගෙන ඉන්නවත් ඒක නේ හිතන්නවත් වැඩක් නැහැ. මේකේ කලින් සෙන් කතාවක් තියෙනවා. අද කතාව ගොඩක් පොඩි කතාවක්. කලින් සෙන් කතාවක් තියෙනවා. මම කාඩ් එක මේ කොහෙන් හරි දාන්නම්. ඒකත් බලන්න අනිවාර්යෙන් ලයික් එකක් දාන්න වීඩියෝ එකට. තවත් මේ වගේ කතාවක් කරනවා ඉක්මනට එන්න.